සංකලන. පදාර්ථය හා සප්තස්වරයේ සංයෝජනය. පද රචනාවකට ආලෝකය ගෙනෙන්නේ තනුව. පද රචනාව හා තනුව හදට දනවන්නේ සංගීතය. මේ සියල්ලක්ම හිතේ අමරණීය මතකයක් බවට පත් කරන්නේ ගායන මාධුර්යය. අද අපි තෝරාගත්තේ පණ්ඩිත අමරදේවයන් ගායනා කළ ගීතයක්. අමරදේවයන් සංගීත ක්ෂේත්‍රයට පිවිසෙන්නේ 1946 මැද භාගයේ ඉඳලා වයලින් වාදකයෙක් හැටියට. එතකොට ඔහුගේ නම Albert Perera, WD Albert Perera. Albert කියන්නේ දක්ෂ වයලින් වාදකයෙක්. ඒ කාලේ සුනිල් සාන්තයන්ගේ ගීතවල වයලින් වාදනය කරෙත් ඇල්බර්ට් පෙරේරා. 60 දශකය තමයි අමරදේවයන්ගේ අපි රස විඳින බොහෝ ගීත නිර්මාණය වුණේ. මේ ගීතයත් 1960 දශකයේ නිර්මාණය වෙච්ච ගීතයක්. ඔබ තුන්දුනෙත් කැලුම් සපැමිණ ඇතිලා මා ඇති. හැබැයි අනිත් ගීත තරමට මේ ගීතය ප්‍රචලිත වුණේ නෑ. නිසල රැය මත විල් ජලේ. එකමත් එක රටක විලක් තිබුණා. එක නිහඬ රාත්‍රියක මේ විලත් නිසලවම තිබුණා. ඒත් මේ නිසල විලෙන් නොසිතූ වෙලාවක මහනෙල් මලක් මත වුණා. ඒ මලෙන් පතක් ගැලවී සෙමෙන් සෙමෙන් නමුත් නිසල විල්දිය මත පතිත වුණා. මහ රැලි නැගුවේ නැතුවට ඒ දිය කඳ සසල වුණා මුළු විල් තලයම. නිල් මහා නිල් පත් පහසින කැළඹී යයි මා හද විල ඉවුරු බදයි නිබඳ යදින මුදු වෙන කැටි සෙනෙහසේ. ප්‍රේමණීය හමුවක පළමු නිමේෂය ගැඹුරු ජල කඳක පතුලේ සිදු වුණු භූමි කම්පාවක් වගේ. ඔබේ සිනිඳු ඇස්වල කාන්තිය මගේ ඇසිපිය මත වැටෙයි. ඔබේ සුසුම් මහනෙල් රේණුසේ දියට වැටෙයි. විල් දිය නම් මාය මගේ කොපුල් තලය. ඔබ සුසුම් රේණු පවනට මුසු වුණා. මේ ගී පද මහාචාර්ය KNO ධර්මදාසයන්ගේ. මේ ඇසෙන්නේ ප්‍රේමය පිළිබඳ පළමු හැඟීමේ දෝංකාරය නොවේද? ඔබ සුමුදු නෙත් කැලුම් සපැමිණ ගැටිලා මා ඇසිපියේ පතිත වුණා මහනෙල් පතක් සේ නිසල රැය මත විල් ජලේ. ඔබ සුමුදු නෙත් කැලුම් සපැමිණ ගැටිලා මා ඇසිපියේ පතිත වුණා මහනෙල් පතක් සේ නිසල රැය මත විල් ජලේ. ඔබ සුසුම් රේණු පවනට මුසු වුණා පතිත වුණා මහනෙල් පතක් සේ නිසල රැය මත විල් ජලේ.. පත් පහසින කැළඹී යයි මා හදවිල. ඉවුරු බදයි නිබඳ යදින මුදු පෙන ගැටි සෙනෙහසේ. ඔබ සුසුම් රේණු පවනට මුසු වුණා. පතිත වුණා මහනෙල් පතක් සේ. නිසල රැය මත විල් ජලේ. ඔබ සුමුදු නෙත් කැලුම් සපැමිණ ගැටිලා මා ඇසිපියේ. පතිත වුණා මහනෙල් පතක් සේ. නිසල රැය මත විල් ජලේ. නිසල රැය මත විල් ජලේ. නිසල රැය මත විල් ජලේ. පදාර්ථයේ සහ සප්තස්වරයේ සංයෝජනය, සංකලනය. අපි යළි හමු වෙමු තවත් මිහිරි ගීතයක් සමගින්. මම චන්දන තිලකරත්න.